මම ඒ.එම්.ඒ. පුෂ්පකුමාර. අපි විශේෂ කාර්ය බලකායේ නිලධාරී විදියට වැඩ කරනවා. ඒ වැඩ කරද්දී අපිට අවස්ථාවක් ලැබුණා අයිගෑස් ආයතනය මගින් පාඨමාලා ආරම්භ කරලා තිබුණා ඩ්‍රෝන යානා පැදවීමේ පාඨමාලාවක්. ඒකට අපිට සහභාගී වුණට අවස්ථාවක් ලැබුණා. මං හිතන්නේ මගේ සේවා කාලයේ මගේ ජීවිත කාලයේ ලැබපු විශාල අත්දැකීමක් තමයි මේ අයිගෑස් එකත් එක්ක වෙවිලා මේ ඩ්‍රෝන යානා පැදවීමේ පාඨමාලාවකට සහභාගි වීම. ඒකෙදි අපිට හම්බුණා විශේෂ ඒ කියන්නේ විවිධාකාර අත්දැකීම් වලට මුහුණ දෙන්න පුළුවන් වුණා. අපේ ජීවිතේ හැඩගස්ව ගන්න කොහොමද? අපි යම් දෙයක් ඉගෙන ගන්න කොහොමද? යම් දෙයකට අනුගත වෙන්නේ කොහොමද කියන එක විශාල වශයෙන් ඉගෙන ගත්තා. ආරාධනා කරනවා මේ පාඨමාලා සමග සියලුම නිලධාරීන්, ඒ කියන්නේ සියලුම දෙනාට සහභාගී වෙන්න ඒ කියන්නේ විවිධාකාර අත්දැකීම් සමූහයක් ලබා ගන්න පුළුවන් පාඨමාලාවක්. මං ඊට අමතරව විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා මේ සියලුම නිලධාරීන්ට අපිට මේ වගේ පාඨමාලාවට සහභාගී වීම සඳහා අවස්ථාවක් ලබා දීමකට. ස්තුතියි.